සුබ දවසක් කියලා පිළිගන්නවා ඩයමන්ඩ් ප්ලාන්ට්ස් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ හැමෝම. ඉතින් අදත් මම කතා කරන්න යන්නේ ඉන්ඩෝ ප්ලාන්ට් සම්බන්ධව. ඉතින් ඉන්ඩෝ ප්ලාන්ට් සම්බන්ධව කතා කරාම ඉතින් ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් වෙන්නේ නැති මේ ඉන්ඩෝ ප්ලාන්ට්ස් මේන්ටේන් කරන එක. ඉතින් මේකෙදි අපිට වතුර දාන එක අපිට අනිවාර්යයෙන්ම කරන්න වෙනවනේ පැලවලට. ඉතින් අපි අද මේ කතා කරන මෙතඩ් එකෙන් ඔයාලට වතුර දාන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් අද මම කතා කරන්න යන්නේ වතුරේ හදන්න පුළුවන්. එහෙම නැත්නම් ජලය හදන්න පුළුවන් ඉන්ඩෝ ප්ලාන්ට්ස් මොනවද කියන එක සම්බන්ධව. ඉතින් අපි ඉන්ඩෝ ප්ලාන්ට්ස් ගොඩාක් ගැන මේ වෙනකොට කතා කරලා තියෙනවා. ඉතින් මේ අතරින් අපිට ජලය වගා කරගන්න පුළුවන් ඉන්ඩෝ ප්ලාන්ට්ස් ගැන තමයි අද කතා කරන්න යන්නේ. ඉතින් ඔයාලට පහසුවෙන් මේ ක්‍රමයෙන් ඔයාලගේ නිවස සරසා ගන්න ඉන්ඩෝ ප්ලාන්ට්ස් භාවිතා කරන්න පුළුවන්. ඉතින් මේ සඳහා ඔයාලට අවශ්‍ය වෙනවා මේ වගේ වීදුරු භාජනයක්. ඉතින් වීදුරු භාජන ගත්තාම ඔයාලගේ අවශ්‍යතාවය පරිදි එක හැඩවලින් එක ප්‍රමාණවලින් වීදුරු භාජන තෝරගන්න පුළුවන්. ඉතින් නිවසේ හක දාන භාජන උනත් අපිට ගන්න පුළුවන් මේ සඳහා. ඊට අමතරව මේ වගේ විවිධ ස්ටෝන්ස් වර්ග අපිට භාවිතා කරන්න පුළුවන්. ගොඩක් වෙලාවට මේවා ඉතින් ඇක්වේරියම් වලින් අපිට මිලදී ගන්න පුළුවන්. එහෙම නැත්නම් පැලතවන් වලත් මේ වෙන විට තියෙනවා. ඉතින් එහෙම නැත්නම් බොරළු වගේ දෙයක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් හොඳින් පුලුසන ලද ගඩොල් හෝ උළු කැට කැබලි උනත් මේ සඳහා භාවිතා කරන්න පුළුවන්. ඉතින් කෙසේ වෙතත් මේ ගන්න උපස්තරය අපි හොඳින් සෝදලා ගන්න ඕනේ. එහෙම නැත්නම් ගොඩක් වෙලාවට ඩස්ට් එක වගේ තියෙනවා. ඉතින් එහෙම වුණොත් අපේ අර මේ ජලය අපහැදිලි වෙන්න බලනවා. ඉතින් ඒ නිසා හොඳින් සෝදලා තමයි අපි මේ උපස්තරය භාවිතා කරන්න ඕනේ. ඉතින් අපි හදන ගමන්ම කතා කරමු මොනවාද මේ ඉන්ඩෝ ප්ලාන්ට්ස් කියන එක සම්බන්ධව. ඉතින් අපි මුලින්ම මේ භාජනයට පුරව ගන්න ඕනේ අපිට අවශ්‍ය ප්‍රමාණයට අපි භාවිතා කරන ස්ටෝන්ස්. අපිට අවශ්‍ය ප්‍රමාණයට භාවිතා කරන්නත් පුළුවන්. විවිධ ස්ටෝන්ස් වර්ග අපිට මික්ස් කරලා ගන්නත් පුළුවන්. ඉතින් ඒක ඔයාලගේ කැමැත්ත පරිදි අද මගේ වීඩියෝ එකේ අරමුණ මේ පැල හඳුන්වලා දෙන එක. ඉතින් ඔයාලගේ නිර්මාණශීලීත්වයත් එක්ක මේක තව ලස්සන කරගන්න පුළුවන්. ඉතින් ජලය හදන්න පුළුවන් ඉන්ඩෝ ප්ලාන්ට් එකක් විදිහට අපිට මේ ඇලෝකේෂියා හඳුන්වලා දෙන්න පුළුවන්. ඉතින් ඇලෝකේෂියා විවිධ වර්ග තියෙනවා. ඉතින් ඔයාලගේ ගෙදර තියෙන ඔයාලට කැමති ඇලෝකේෂියා වර්ගයක් මේ සඳහා භාවිතා කරන්න පුළුවන්. ඉතින් අනිත් කාරණේ තමයි මේ ගන්න පැල හොඳින් හොදලා ගන්න ඕනේ. ඉතින් මොකද අපි පස් මාධ්‍යනේ මේක තියෙන්නේ. ඉතින් පස් ටික හොඳට සේදිලා යන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ වගේ පරණ වෙච්ච මුල් කැබලි, පත්‍ර කැබලි තියෙනවා නම් ඒවා අයින් කරන්න ඕනේ. හොඳින් සෝදලා ගන්න. සම්පූර්ණ ශාකයම හොඳින් සෝදලා ගන්න ඕනේ. ඉතින් ඉන් පස්සේ අපිට පුළුවන් මේ විදිහට පැලේ තියලා තවත් ස්ටෝන්ස් එකතු කරගෙන මේ පැලේ හිටව ගන්න. හොඳයි. දැන් අපිට පුළුවන් මේට ජලය එකතු කරගන්න මේ විදිහට. ඊළඟට අපි භාවිතා කරන තවත් හොඳම ඉන්ඩෝ ප්ලාන්ට් එකක් විදිහට කතා කරන ලකී ප්ලාන්ට් එකත් අපිට මේ විදිහට ජලයේ ඉඳ ගන්න පුළුවන්. හොඳයි මේක නම් ඉතින් අපි කවුරුත් දන්නවනේ ඩ්‍රෙසිනා. ඉතින් මේකේ අපිට ඩ්‍රෙසිනා ඕනම වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. විශේෂයෙන්ම ඩ්‍රෙසිනා වයිට්, ග්‍රීන්, ඊට පස්සේ වික්ටරි මේ ඕනම එකක් භාවිතා කරන්න පුළුවන්. ඉතින් මම වයිට් එක තමයි අද තෝරගත්තේ. ඉතින් මේක නම් ඉතින් හැමෝම දන්න දෙයක්. ඉතින් මුල් ඇදපු අතු උනත් භාවිතා කරන්න පුළුවන්. අපි යටම පත්‍ර ටික මේ විදිහට කපලා අතු ටික සකස් කරගන්න පුළුවන්.
ඔයාලා දන්නවා ෆෙන්ෂුයි කලාවේදී විශේෂයෙන්ම මේවා ලකී බැම්බු විදිහට අපි භාවිතා කරනවා අපේ නිවසට ව්‍යාපාරික ස්ථානයට මුදල් ආකර්ෂණය කරගන්නත් මේ වගේ ක්‍රම අපි භාවිතා කරනවා. ඉතින් ඒ නිසා මේ ඩ්‍රෙසින් නම් අපි කවුරුත් දන්නවා මේ සඳහා භාවිතා කරනවා කියලා. ඉතින් අද මම භාවිතා කරන්නේ මේ විදිහට අත්තු. ඉතින් මේ ක්‍රමෙන් සමහර ඉන්ඩෝර් ප්ලාන්ට්ස් ප්‍රචාරණය කරගන්නත් පුළුවන්. ඉතින් මේ ඩ්‍රෙසිනත් ඒ විදිහට අපිට ප්‍රචාරණය සඳහාත් මේ ජලයේ සිටුවීම භාවිතා කරන්න පුළුවන්. මොකද තාම මෙයාගේ මුල් ඇදලා නැහැනේ. ඉතින් අපි මෙයාව අර විදිහට පැල කරාම මෙයාගේ මුල් ඇද ගන්න ක්‍රමයක් විදිහටත් මේක පාවිච්චි කරන්න පුළුවන්. අපිට ඕන මේක ට්විස්ට් අය වයර් වලින් මේ ගැට ගහ ගන්නත් පුළුවන්. අතු 3ක් නිසා මම ගැට ගහගත්තේ නැහැ. ඉතින් ඔබට අවශ්‍ය නම් ඒ විදිහට කරන්නත් පුළුවන්. අපි භාවිතා කරන භාජනයේ කට ගොඩක් පොඩි වුණාම ඇත්තටම ටිකක් අමාරුයි මේ කාර්යය කරන්න. ඉතින් ඒ නිසා මේ වගේ ටූල්ස් අවශ්‍ය වෙනවා. ඒ වගේ කාර්යයකට නම් ඉතින් ඔයාලා ආරම්භයේදී පොඩ්ඩක් කට විශාල බඳුන් තෝරගන්නවා නම් පහසුයි. ඊළඟට මම තෝරගත්තේ ස්පයිඩර් ප්ලාන්ට් එක. ඉතින් මේකත් හොඳ ඉන්ඩෝර් ප්ලාන්ට් එකක්. ඉතින් ස්පයිඩර් ප්ලාන්ට්ස් වර්ග දෙකම ඔයාලට භාවිතා කරන්න පුළුවන්. වෙරිගේටඩ් ප්‍රභේද මේ වර්ග මගේ ළඟ දෙකක් තියෙනවා. ඉතින් මේ දෙකම භාවිතා කරන්න පුළුවන් මේ ජලයේ සිටුවීම සඳහා. ඉතින් අනිත් කාරණේ තමයි මේ දැන් අපි මේ වගේ ග්ලාස් භාවිතා කරනවා නම් නැවත භාවිතයට නොගෙන ඉන්නවා නම් හොඳයි. එහෙම ගන්නවා නම් ගොඩක් පිරිසිදු කරලා තමයි අපි මේක ගන්න ඕනේ. මොකද සමහර ඉන්ඩෝර් ප්ලාන්ට්ස් තියෙනවා අපිට විෂ සහිතයි. කියන්නේ ආහාරයට ගැනීම සුදුසු නැහැ. ඉතින් ඒ නිසා අපි මේ බඳුන් නැවත භාවිතා නොකරනවා නම් හොඳයි. ගන්නවා නම් හොඳටම පිරිසිදු කරලා ගන්න ඕනේ. ඉතින් මේ ස්පයිඩර් ප්ලාන්ට් එක අපි මේ උපස්තරයට සම්බන්ධ නොවුනත් ගැටලුවක් නැහැ. අපිට පාවෙන විදිහට තියන්නත් පුළුවන්. මෙයා හොඳින් මුල් අදිනවා. ගැටලුවක් නැහැ. උපස්තරයට සම්බන්ධ කිරීම අත්‍යවශ්‍ය නැහැ මෙයාව. මේ විදිහට තිබ්බහම එයා හොඳින් අපිට කියන්නේ වර්ධනය නම් ලොකුවට සිද්ධ වෙන්නේ නැහැ මේ ක්‍රමයේදී. අපි අලංකරණය සඳහා තමයි මේක භාවිතා කරන්නේ. ඊළඟට අපිට මේ ඇග්ලෝනිමා විශේෂත් ජලයේ හිටව ගන්න පුළුවන්. ඊළඟට අපි කවුරුත් දන්න ස්නේක් ප්ලාන්ට් එක. එහෙම නැත්නම් සෙන්සවේරියා. ඉතින් ස්නේක් ප්ලාන්ට් ඕනම වර්ගයක් මේ සඳහා භාවිතා කරන්න පුළුවන්. ඉතින් මම මේකේ ඩෝෆරයිට් එකක් තමයි තෝරගත්තේ. මොකද මගේ භාවිතා කරන වීදුරු වල ප්‍රමාණයත් එක්ක. ඊළඟට මම තෝරගත්ත බ්‍රෝමේලියට් ප්ලාන්ට්ස් දෙකක්. ඉතින් අපේ වීඩියෝස් වලට අලුත් කෙනෙක් නම් ඉතින් ඔයාලා මේ ඉන්ඩෝර් ප්ලාන්ට්ස් වල නම් දන්නේ නැත්නම් අපේ කලින් වීඩියෝස් බලන්න පුළුවන්. අපි ගොඩාක් වීඩියෝස් වල ඉන්ඩෝර් ප්ලාන්ට්ස් සම්බන්ධව කතා කරලා තියෙනවා. ඊළඟට අපි නිතරම ඉන්ඩෝර් ප්ලාන්ට් එකක් විදිහට භාවිතා කරන පීස් ලිලි ප්ලාන්ට් එකකුත් අපි භාවිතා කරනවා. ඉතින් විශාල පැලයක් වුණත් ඔයාලට මල් තියෙන එකක් වුණත් මේ විදිහට භාවිතා කරන්න පුළුවන්.
ඉතින් ඊළඟට මම තෝරගත්තේ පොතෝස් වර්ග. ඉතින් පොතෝස් වර්ග ගොඩාක් තියෙනවා. විශේෂයෙන්ම ගෝල්ඩන් පොතෝස් එහෙම අපි ගොඩාක් ඉන්ඩෝ ප්ලාන්ට් එකක් විදිහට භාවිතා කරනවා. ඉතින් මේ ඕනම පොතෝස් වර්ගයක් අපිට පුළුවන් මේ ජලය හිටව ගන්න. ඊළඟට මේ ට්‍රැඩස්කැන්ෂියා වර්ග. ඉතින් මේවා ගොඩාක්ම පහසුවෙන් අපිට ජලය වගා කරගන්න පුළුවන්. ඉතින් ඕනම වර්ගයක් වලට මේ සඳහා භාවිතා කරන්න පුළුවන්. හොඳයි ඔය විදිහට අපිට පුළුවන් ජලයේ අපේ ඉන්ඩෝ ප්ලාන්ට්ස් වගා කරගන්න. ඉතින් ඔයාලා කල්පනා කරනවා ඇති කොහොමද මේ ජලය හදපු ඉන්ඩෝ ප්ලාන්ට්ස් නඩත්තු කරන්න කියලා. ඉතින් ඇත්තටම අපි නඩත්තු කටයුතු සිද්ධ කරන්න වෙනවා. ඉතින් එකක් තමයි මේ ජලය අපිට මාරු කරන්න සිද්ධ වෙනවා. ඉතින් ඔයාලට එන ප්‍රධානම ගැටලුවක් වෙන්නේ නැති මේ ජලයේ මදුරුවන් බිත්තර දාන්න නැද්ද කියන එක. ඉතින් ඇත්තටම අපිට මේ ජලයේ මදුරුවන් බිත්තර දැමීමට ප්‍රතිකර්මයක් යොදන්න පුළුවන්. ඉතින් ප්‍රතිකර්මයක් යෙදුවේ නැත්නම් ඇත්තටම දවස් දෙකකින් දෙකනවත් මේ ජලය මාරු කරන්න ඕනේ. එහෙම නැත්නම් මදුරුවන් බෝවීම අනිවාර්යයෙන්ම සිද්ධ වෙනවා. ඉතින් මේකට යොදන්න පුළුවන් හොඳම ප්‍රතිකර්මයක් තමයි අපිට මේ ජලය ඉහළ ස්තරයට ඔයාලා භාවිතා කරන තෙල් වර්ගයක්. මම ගත්තේ පොල් තෙල්. ඉතින් පොල් තෙල් මේස හැන්දක් විතර මේ විදිහට දාලා තියෙනවා. ජලයේ මතු පිට දාලා තියෙනවා. එතකොට මොකද වෙන්නේ? මෙයාලගේ අර මදුරුවන්ගේ ජීවන චක්‍රය සම්පූර්ණ කරන්න බෑ. මේ විදිහට තෙල් දාලා තිබ්බහම මතු පිටට. ඉතින් මෙහෙම තෙල් දැම්මහම අපිට මේ ජලය මාරු නොකර ඉන්න බෑ කියන එක නෙවෙයි තේරුම. මොකද අපි මෙහෙම තෙල් දැම්මේ නැත්නම් අනිවාර්යෙන්ම දවස් දෙකකින් දෙකටවත් ජලය මාරු කරන්න ඕනේ. ඉතින් මෙහෙම තෙල් දාලා අපිට සතියක් එකමාරක් විතර මේ විදිහට තියාගන්න පුළුවන්. ඉතින් කොසේ වෙතත් මේ ජලය අපි අනිවාර්යෙන්ම මාරු කරන්න ඕනේ. එකම ජලය මේ විදිහට තියලා තියන්න බෑ. මේ ජලය පල් වෙන්න පුළුවන්. ශාකවල විවිධ ගැටලු මතුවෙන්න පුළුවන්. මොකද ශාකයට ඔක්සිජන් මදි. ඉතින් මේ වගේ ගැටලු නිසා අපිට ජලය අනිවාර්යෙන් මාරු කරන්න ඕනේ. ඉතින් මේ තෙල් දැමීමෙන් පසු ඔයාලට පුළුවන් සතියකට එහෙම නැත්නම් සති එකමාරකට වතාවක් මේ ජලය මාරු කරන්න. ඉතින් අනිත් කාරණේ තමයි ඔයාලා හිතනවා ඇති මේකට කොහොමද දැන් පොහොර දාන්න කියලා. ඉතින් ඇත්තටම මේ පැල අපි හොඳින් වර්ධනය වුණු අපිට අවශ්‍ය ප්‍රමාණයට වර්ධන වුණු පැල තමයි ගන්න ඕනේ. ඉතින් මේකෙන් විශාල වර්ධනයක් බලාපොරොත්තු වෙන්න බෑ අපිට. ඉතින් එහෙම වර්ධනයක් බලාපොරොත්තු නොවි අපිට පොහොර නොදා වුණත් තියන්න පුළුවන්. නමුත් මේකට පොහොර ස්ප්‍රේ කරන්න පුළුවන්. ඉතින් එහෙම නැත්නම් මේකට ඇල්බර්ට් සොලියුෂන් එක පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් ඇල්බර්ට් සොලියුෂන් එක පාවිච්චි කරොත් අපිට මේ ජලය මාසයකට වතාවක් මාරු කරොත් ප්‍රමාණවත් වෙනවා. මොකද මෙයාලට අවශ්‍ය පෝෂක හොඳින් ලැබෙන නිසා. ඉතින් එහෙම නැත්නම් අපේ මේ ජලයේ තියෙන කුඩා පෝෂක ප්‍රමාණයත් ප්‍රමාණවත් වෙනවා. මෙයාගේ ජීවිතය පවත්වාගෙන යන්න. හැබැයි වර්ධනය වෙන්න නම් මදි. ඔබ දැනගත යුතු වැදගත්ම දේ තමයි අපි මේ ජලය භාවිතා කරද්දී ක්ලෝරින් ජලය භාවිතා කිරීම තරම් සුදුසු නැහැ. ඉතින් ටැප් ජලය පමණක් නම් ඔයාලට තියෙන්නේ ක්ලෝරින් ඉවත් කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් කට විශාල බඳුනක ජලය පුරවලා දවසක් විතර අවුවේ තියලා තිබ්බට පස්සේ මේ ක්ලෝරින් ජලයෙන් ඉවත් වෙනවා. ඉතින් ඒ ජලය අපිට මේකට භාවිතා කරන්න පුළුවන්. ඉතින් වඩාත්ම සුදුසු වෙන්නේ ක්ලෝරින් රහිත ජලය. ඉතින් අනිත් කාරණේ තමයි මේ ශාකයකට අනිවාර්යයෙන්ම හිරු එළිය අවශ්‍යයිනේ. ඉතින් හිරු එළිය තියෙන තැනක තමයි මේක තියන්න ඕනේ. නමුත් මේ ජලයේ ගැටලුවක් තියෙනවා ඇල්ගී හැදෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා කොහොමද අපි ජලය මාරු කරන්න අවශ්‍යයි. ඉතින් හිරු එළිය නැත්නම් ඔයාලට බල්බ් එකක් උනත් දාලා ආලෝකය ලබා දෙන්න පුළුවන්. හොඳයි මේ ආකාරයට තමයි අපි ඉන්ඩෝ ප්ලාන්ට්ස් ජලයේ හදාගන්නේ. ඉතින් ඔයාලට මේක වඩාත්ම ලේසි වෙයි. මොකද පස් හොයන්න අවශ්‍ය නැහැ. අනික විශේෂිත අලංකරණයකුත් එකතු වෙනවා ගෙදරට. ඉතින් වෙනස්ම වැඩක් නිසා. ඉතින් ඒ නිසා ඔයාලත් මේක අත්හදා බලන්න. ඉතින් ගොඩාක්ම පහසුවෙන් වගා කරන්න පුළුවන් පැල තෝරගන්නවා නම් හොඳයි ආරම්භයේදී. මොකද අපිට විශේෂ නඩත්තු කටයුත්තක් අවශ්‍ය වෙන්නේ නැති නිසා. හොඳයි. ඉතින් අද වීඩියෝ එක බලලා ඔයාලා හොඳ අවබෝධයක් ගත්ත කියලා හිතනවා මම මේ ඉන්ඩෝ ප්ලාන්ට් සම්බන්ධව අද කරපු අලුත්ම වීඩියෝ එකෙන්. ඉතින් ඔබ තවමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් Diamond Plants කියන මගේ YouTube channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න. ඒ වගේම bell icon එකත් click කරලා තියාගන්න. එහෙමනම් නැවතත් මෙවැනි වටිනා වීඩියෝ එකකින් හමුවනතුරු ඔබට සුබ දවසක්.